අද මං ඔයාලට කියලා දෙන්නේ iPhone එකට කොහොමද eSIM එකක් ඇඩ් කරන්නේ කියලා. මේකට ඔයා මුලින්ම හච් හරි ඩයලොග් හරි ඒ වගේ ආකේඩ් එකට හරි නැත්තම් ළඟම තියෙන වෙළඳ සැලකට හරි ගිහිල්ලා ඔයාට eSIM එකක් ලබා ගන්න වෙනවා. ඒ කියන්නේ eSIM එකක් කියලා ඔයාලට ලබා දෙන්නේ QR code එකක්. ඒක මුලින්ම ඔයා ලබාගෙන ඉන්න ඕන. මේකට මෙතන තියෙන සෙටින් ඒක ටච් කරන්න. ඊළඟට මොබයිල් කියන එක ටච් කරන්න. ඊළඟට add eSIM කියන එක ටච් කරන්න. ඊළඟට මෙන්න මේ වගේ තැනකට එනවා. එතන use QR code කියන එක ටච් කරන්න. දැන් ඔයාට තියෙන්නේ ඔයාට වෙළඳ සැලෙන් ලැබුණු QR එක මෙතන ස්කෑන් කරගන්න. මෙන්න මේ විදිහට ඔයා QR එක ස්කෑන් කරගත්තම ඔයාගේ ෆෝන් එකට eSIM එක ඇඩ් වෙනවා.